හරි. මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ TikTok එකේ කවුරු හරි ඉන්ෆ්ලුවෙන්සර් කෙනෙක් හරි එහෙම නැත්නම් වෙනත් සෙලිබ්‍රිටි කෙනෙක් හරි ඔයාගේ පෝස්ට් එකකට කමෙන්ට් කරා වගේ හදන්න පුළුවන් ෆේක් ටූල් එකක් ගැන. මේක ඒ ටූල් එක නෙමෙයි, මේක වෙබ් බේස් නෝමල් ටූල් එකක්. හරි. අපිට ඒකටම Google එකට ගිහලා තියෙන්නේ TikTok comment කියලා. ඊළඟට මෙතන අපිට පුළුවන් TikTok comment generator කියන වෙබ්සයිට් එක බලා ගන්න. ඊළඟට අපිට තියෙන මේ වෙබ්සයිට් එකට යන්න. ඒක පොඩ්ඩක් රීලෝඩ් වෙන්න ඕන. හරි. ඉතින් අපිට බලා ගන්න පුළුවන්. ඊළඟට අපිට මෙතන අපේ පෝස්ට් එකට වීඩියෝ එකට කමෙන්ට් කරන කෙනාගේ නම දාන්න ඕන. මම මෙතනදී අනුර කුමාර දිසානායක කියලා දාගන්නවා. ඊළඟට මෙතන අප්ලෝඩ් කරන්න තියෙනවා එයාගේ ඉමේජ් එකක්. කරගමු. ඊළඟට මෙතන අපිට එයා අපේ පෝස්ට් එකට දැම්ම වගේ පේන්න ඕන කමෙන්ට් එක මෙතන අපි ටයිප් කරගන්න තියෙන්නේ. හරි. මම මෙතන දානවා දිගටම වීඩියෝ දාන්න. දාන්න කියලා. එතකොට අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි ඒ කමෙන්ට් එකේ ෆොටෝ එක එන්නේ. හරි. ඊළඟට අපිට මෙතන ඩවුන්ලෝඩ් කමෙන්ට් කියන බටන් එක ක්ලික් කරුවාම ඔටෝ මෙන්න මේ වගේ ජෙනරේට් වෙලා මේ අපිට ඒ කමෙන්ට් එකේ ඉමේජ් එකක් ගන්න පුළුවන්. මෙතන අපි ඒකට මේ පොඩ්ඩක් කැන්සල් කරන්න මේක වෙරිෆයි කරගන්න ඕන. මෙතන රතු පාට නිල් පාට ක්ලික් එක වැටුණාට පස්සේ අපිට මෙතන ඩවුන්ලෝඩ් කමෙන්ට් කියන බටන් එක ක්ලික් කරලා එතෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි. එතකොට මෙන්න මේ විදිහට තමයි අපිට ඉමේජ් එක හම්බෙන්නේ. ඒකටම වීඩියෝ දාන්න. මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා, මේ ඒක ගොඩේ වගේ තියෙන්නේ. අපි ඒක හින්දා මෙතන පොඩි ස්පේස් එකක් තියලා ලයින් එකක් ආපස්සට ගමු. හරි. දැන් අපි මේක ඩවුන්ලෝඩ් කරගෙන බලමු මොන වගේද කියලා. හරි. මේ විදිහට ලස්සනට තියෙනවා. ඇත්තටම මේ ක්‍රමෙන් ඔයාට ඔයාගේ වීඩියෝ එකක් වයිරල් කරගන්න හෝ වෙනත් පොඩක් SEO වෙන පැත්තට ගන්න, ඔයාගේ thumbnail එක ඩිසයින් කරගන්න, මෙන්න මේ ක්‍රමේ පාවිච්චි කරලා කමෙන්ට් එකක් විදිහට ගන්න පුළුවන්. මේක මේ ෆේක් විදිහට තමයි මේක වෙන්නේ. හරි. මේ වගේ තවත් වීඩියෝ බලන්න කැමති නම් මාෂ්මෙලෝ බොක්ස් අපේ YouTube.